මේ උතුම් ධර්මදේශනයේ ප්‍රඥා නාලිකාව තුළින් විසිරුවා හැරීමට ප්‍රචාරය කිරීමට ධර්ම දානය සිදු කිරීම සඳහා මෑණියන් පියාණන් බිරිඳ පුතුණුවන් සොහොයුරා සොහොයුරිය ඇතුළු නෑදෑ හිතමිතුරන් පිරිස දායකත්වය දරලා තිබෙනවා. උතුම් වූ ධර්ම දානයෙන් ජනිත වන මහා පුණ්‍ය ශක්තිය නාවික හමුදා නිලධාරියෙකු ලෙස සේවය කළ ලුතිනල් එරංග ලක්මාල් විමල සූරිය පුතුණුවන්ගේ මියගොස් අද දිනට වසර 3ක් පිරීම නිමිත්තෙන් ඒ වෙනුවෙන් මේ උතුම් ධර්ම දානය පවත්වනු ලබන අතර උතුම් ධර්ම දානයෙන් ජනිත වන්නා වූ කුසල බලයෙන් සසර වසනාතුරු මෙවන් අකල් මරණයකට ගොදුරු නොවේවා. උතුම් චතුරාර්ය සත්‍ය ධර්මය මෙම ගෞතම බුද්ධ ශාසනය තුලදීම අවබෝධ කර ගැනීමට මේ මහා පුණ්‍ය ශක්තිය හේතු වාසනා වේවා. ධර්ම දානයෙන් ජනිත වන්නා කුසල ශක්තියෙන් සීල නෑදෑ හිතමිතුරන්ට දූ දරුවන්ට දෙපාර්ශ්වයේ මිය ගිය සීලම නෑදෑයින් ඉලක්වැසි ලොවැසි සියලු දෙනාට නිදුක් නිරෝගී සුවපත් භාවය ලැබී චිර ජීවනයේ සැලසේවා. උතුම් ධර්මදේශකයන් වහන්සේ නිදුක් නිරෝගී සුවපත් භාවය ලැබී චිර ජීවනයේ සැලසේවා. කෙලවර උතුම් චතුරාර්ය සත්‍ය ධර්මයේ මෙම ගෞතම බුද්ධ ශාසනය තුලදීම අවබෝධ වීමට මේ පුණ්‍ය ශක්තිය උපකාර වේවා කියලා බලාපොරොත්තු වෙනවා. එසේම වේවා කියලා ආශිර්වාද කරනවා. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස ඒ ධම්මා හේතුප්පබවා තේසං හේතුං තථාගතෝ ආහ තේසං චයෝ නිරෝධෝ එවං වාදී මහා සමනෝ. සංජය පෙරියාජයාගේ දහමින් සෑහීමට පත් නොවන කෝලිත උපතිස්ස දෙදෙනා සත්‍ය සොයනවා. දෙදෙනා කතිකා කරගනු ලබනවා. වෙනම ගොස් හමු වුණහම හමුවී පළමුව දහම් හමු වුණ කෙනා දෙවැන්නාට කියනවායි කියලා. උපතිස්ස පිරිවැජියාට පිඬුසිඟායන අස්සජී මහරහතන් වහන්සේ මුණ ගැසී උන්වහන්සේ පිටපසු ගොස් තන්වලඳ අවසානයේදී උන්වහන්සේගේ ඉරියව් ප්‍රසන්න භාවය ගැන විමසලා ගුරුවරයා කවුද කියලා ඇහුවාම මම මේ ළඟදී පැවිදින කෙනෙක් ගැඹුරු දෙයක් නම් මම එච්චර දන්නේ නැහැ කියලා ගුරුවරයා ශ්‍රමණ බවත් ගෞතමින් වහන්සේව මතක් දන්න දෙයක් ගැඹුරින් කියන්න අපි වටහා ගන්නම් කියලා කිව්වහම අස්සජී මහරහතන් වහන්සේ උපතිස්ස පිරිවැජියාට දේශනා කළ ගාථාවයි මේ කියලා පාසල් අධ්‍යාපනයේදී දහම් පාසල් අධ්‍යාපනයේදී මා අසා තිබෙනවා. ඔබත් අසා ඇති. ඒ විතරක් නෙවෙයි මේ ගාථාපද දෙක අහලා උපතිස්ස පිරිවැජියා සෝවාන් වූ බවත් සෝවාන් වූ උපතිස්ස පිරිවැජියා කෝලිත පිරිවැජියා ළඟට ගොස් ඉතුරු ගාථා පද දෙක කිව්වහම පාද 4 මාසා ඔහු සෝවාන් වූ බවත් සඳහන් වෙනවා. දැන් මේ ගාථා පිටිපස්සේ තියෙන රහස තමයි මේ ගාථාවෙන් ඔවුන්ට ධර්මය හමු වී තිබෙන බව. මේ ගාථාව නම් අපි හැමදෙනා 100,000 වතාවක් අහලා ඇති. හැබැයි කවුරුත් සෝවාන් වුණේ නැහැ. එහෙනම් ඒකෙන් තේරුම් ගන්න ඕන ගාථාවක් අහලා නෙමෙයි සෝවාන් වෙන්නේ. ගාථාව තුල අන්තර්ගත වෙන්න ඕන සක්කාය දිට්ඨි විචිකිච්ඡා සීලබ්බත පරමාස නම් උතුම් සංයෝජනය තමන්ගේ අතින් විඳියන්ට අවශ්‍ය. තමන්ගේ අතින් බැහැර වෙන්න අවශ්‍ය ධර්මය මේක තියෙන්න ඕන. ඒ ධර්ම කරුණු අදටත් මේ ගාථාව ආශ්‍රයෙන් පැහැදිලි කරන්න පුළුවනි නම් අදටත් ඒක වෙන්න පුළුවන් එහෙමනම්. නමුත් මේ පාසල් අධ්‍යාපනයේට දහම් පාසල් අධ්‍යාපනයේට එන මේ ගාථාව සිංහලට පරිවර්තනය කරන්නේ වචන පරිවර්තනයක් විතරයි. ඒක අපට පාඩම් වෙනව යනවාම ඊට එහාට අපි දකින්නේ නැහැ. කොහොමද එහි සඳහන් වෙන්නේ? මේ උපතිස්ස මහරහතන් වහන්සේ අස්සජී මහරහතන් වහන්සේ උපතිස්ස පුරවැජියා අමතා යේ ධම්මා හේතුප්පබවා යම් දහමක් හේතුන් ප්‍රභව කොටගෙන මුල් කොටගෙන හටගනීද බවා. ඒ ධර්මය හට ගැනීමට හේතු තේසං හේතුන් තථාගතෝ ආහ. තථාගතයන් වහන්සේ තමයි ඒ හේතුව වදාළේ. උන්වහන්සේ හේතුව වදාරලා තුස්නීම්බත උනේ නිහඬව හිටියේ නෑ. තේසං චයෝ නිරෝධෝ. ඒ හේතුන්ගේ නිරෝධයත් වදාලා. තේසං චය. තේසං හේතු ඒවයි.
එවං වාදී මහා සමනෝ. මේ මහා ශ්‍රමණයා එබඳු වාදියෙක්. මොකද්ද මේ උන්වහන්සේ සතුව තිබෙනා වූ වාදය කියන එක අපි එහෙනම් මේ සිංහල පරිවර්තනයේ වචන ටිකට සීමා වෙන්නේ නැතුව හොයන්න වෙනවා. දැන් මේකේ පවතිනව නේද? හේතුප්පබවා ඒ ධම්මා කියන එකේ හේතු වශයෙන් දයේ ධම්මා ඵලයේ වශයෙන්. ඵලය කොමක්ද කියලා මම දැම්ම කියන්නේ නැහැ. කිසියම් ඵලයක් හටගන්නකොට ඒකට අදාළ හේතුව තථාගතයන් වහන්සේ වදාලා. වදාරලා නිකන් හිටියේ නෑ. ඒ හේතුව නිරෝධ කළොත් ඵලය නිරෝධ වෙන්න පුළුවන් බව වදාලා. එහෙනම් තථාගතයන් වහන්සේ හේතුඵලවාදියෙක් කියනවට වඩා හේතු නිරෝධයෙන් ඵල නිරෝධ කරන වාදියෙක් කියන එකයි මේකෙන් කියවෙන්නේ. දැන් මේක අතීත සිද්ධියක් වශයෙන් නෙවෙයි. ඔබේ ජීවිතයට අදාළ සිද්ධියක් වශයෙන් පැහැදිලි කරගන්න ගත්තොත් අපි මේක හොයන්නේ කොහොමද? එහෙම නැත්නම් මේ සෝවාන් වීමට අවශ්‍ය කරන්නා වූ දහම් කරුණු තියෙනවායි කියලා කතා කරන මේ දහම් කරුණ හොයාගන්නේ කොහොමද? යේ ධම්මා කියලා කියන්නේ මොකක්ද? මේ හේතුඵල ධමයේදී මොකක්ද මේ හේතුඵල ධම බුදුදහමේ? මහණෙනි මම එදත් අදත් ඉදිරියටත් දුකත් හේතුවත් ඒ දුක නැති වූ තැනත් මාර්ගයක් දේශනා කරමි. දැන් ඔබට පෙවුණාද හේතුව? දුකට හේතුව. දුක තේරුණාද? ඒ ධම්මා මොකද්ද? දුක. එහෙනම් මිනිස් වර්ගයාට කිසියම් ආකාරයක ඔවුන් නොදන්නා දුක්ඛයක් ජීවිතය තුළ හටගනීද? ඒකට හේතුව තථාගතයන් වහන්සේ වදාරලා උන්වහන්සේ ඔබට දුකක් නැතුව ඉන්න ඕන නම් අර හේතු නිරෝධ කරන හැටිත් පැහැදිලි කරලා දාලා. දැන් කුමක්ද මේ දුක කියලා කියන්නේ? මේ දුක කියලා කියන්නේ මේ ලෝකේ ඉන්න ඕනෑම මිනිස්සුන්ට තේරෙන බඩේ අමාරුව බඩේ කැක්කුම හිසේ කැක්කුම කියන එකට වඩා ගැඹුරු කරුණක්. ඒවා අයිති වෙන්නේ දුකේ ඊටා කුඩා කොටසකට විතරයි. අපි ආරි සත්‍යෙන් බලමු. කෙටි වචනයක් අරගෙන. සංකිට්ඨේන පංච උපාදානස්කන්ධා දුක්ඛා. ජීවිතේ දුකයි නෙමෙයි කෙනෙක් තුල මේ පංච උපාදානස්කන්ධය කියලා එකක් පහළ වෙනවද? මේ පංච උපාදානස්කන්ධයයි මිනිසුන්ට දුක් ගෙනත් දෙන්නේ. මේ පංච උපාදානස්කන්ධය තුල තියෙන ගිනි මොනවද? දුක් මොනවද? මේවා ඔක්කොම බාහිර කරුණු ප්‍රත්‍යවීමෙන් ප්‍රධාන හේතුවක් වශයෙන් Tamanගේ සිත ඇතුළේ තිබිලා හටගන්නා වූ සිතේ හටගන්නා වූ ගිනි 11ක්. 11 ගින්න කියන වචනේ ගාතාව ගත්තොත් මේ ගිනි ටිකට කියනවා රාග ගින්න, දෝෂ ගින්න, මෝහ ගින්න, ව්‍යාධි ගින්න, ජරා ගින්න, මරණ ගින්න, ශෝක ගින්න, වැළපීමේ ගින්න, උපායාස හේවත් දැඩි වෙහෙස අන්න ඒ විදිහට 11ක් එනවා. ඒකාදස අග්ගි 11. මෙන්න මේවයින් මිනිසා දැවෙනවට තමයි බුදු සමයේ ආර්ය සත්‍ය දුක කියන්නේ. එතකොට පව් කරන පුද්ගලයා තුළ මේ රාග දේශ මොහ ගිනි නැද්ද? පව් විපාක වෙනව තියද්දි මේ ගිනි වලින් දැවෙන්න ඕන. පින් කරන පුද්ගලයාට පින්වල විපාක වෙනව තිබියදී මේ 11 ගින්නෙන් දැවෙන්න ඕන. දෙවියන් නම් එහාට ගිහින් ඉන්න තාක් කල් මේ පුණ්‍ය විපාක ඉස්මතු වෙලා තියෙන නිසා මේ ගින්න යට වෙලා. බ්‍රහ්මයෝ නම් ඒ ධානසුවෙන් ඉන්න නිසා මේක යට වෙලා. නමුත් සංසාරේ ආපහු ඔවුන්ටත් මේ ගිනි බෝ වෙනව නැත්නම් ගිනි අලු යට ගිනි තියෙන්නේ ඒගොල්ලොන්ගේ. ඒගොල්ලෝ අලු යට අලු වලින් වැහිලා ඒගොල්ලන්ගේ ගිනි පුපුර. ආපහු ආයෙත් අලු ඉවත් වෙනකොට ගිනි ගන්නවා. එහෙනම් ජීවිතය තුළ ඇවිලෙන්නා වූ මෙන්න මේ දුක් ගින්න යේ ධම්මා යම් දුකක්. ඒක නිකන් වදාරන්නේ උන්වහන්සේ හේතුවක් වශයෙන් වදාරනවා. මේ හේතු ප්‍රත්‍ය කියන වචනේ තේරුම් ගැනීමේදී සරල උදාහරණයක් ගන්න. අපි ගනිමු මෙහෙම. මගේ ළමා කාලේ මම දැකලා තියෙනවා මගේ මව්පියන් දෙපාර්ශ්වයේම අය කුඹුරු වැඩ කරන්න වී දියලනවා. මේක තුළ මම දකිනවා හේතු ප්‍රත්‍ය. ගබඩාවේ නැත්තම් අටුවේ වී තියෙනවා. පැලවෙන්නේ නැහැ කවදාවත්.
ගෝණි කරලා තිනවා පැලවෙන්නේ නැහැ කවදාවත්. මොකද කරන්නේ අපි අය මේක පැය 36ක් වතුරේ දානවා. නැත්නම් සෝදා හරිනවා. පොඟණ්ඩ හරිනවා සෝදා හරිනවා. එයින් තෙතමනිය ලබා දෙනවා. අනතුරුව යහන් ගත කරනවා. යහන් ගත කිරීමේදී උෂ්ණත්වය සහ ඔක්සිජනුත් ලබා දෙනවා. ලැබෙනවා ස්වභාවයෙන්ම. ඔක්සිජන් වැඩියෙන් ලැබුණාම පිටපැත්තේ වී යහන පැලවෙලා තිනවා ඇතුළ ටිකක් අඩුයි පැලවෙලා. ඒකෙන් තමයි ඒක මම තේරුම් ගත්තේ. දැන් මේ වී ඇටේ පැලවීමේ ශක්තිය හේතුවයි. ප්‍රරෝහණ ශක්තියක් ඒකේ තියෙනවා බීජ ශක්තිය. නමුත් බීජ ශක්තිය කොතරම් කල් තිබුණත් තෙතමනය සහ උණුසුම සහ වාතය නොලැබුණොත් අක්‍රිය වෙලා මිය යනවා ඇරුණාම බීජ ශක්තියට තනියෙන් පැලවෙන්න බෑ. බීජ ශක්තියට උපයෝග වන අනිත් කාරණා උණුසුම තෙතමනය සහ වාතාශ්‍රය තමයි ප්‍රත්‍ය. ප්‍රත්‍ය හේතු සක්‍රිය කරනු ලබනවා. හේතු වලට තනියෙන් ක්‍රියාත්මක වෙන්න බෑ ප්‍රත්‍යත් ඕනේ. හේතු ප්‍රත්‍ය කියන්නේ මේකයි බාහිර සමාජයේදී. අන්න ඒ වගේ මෙතන මේ දුකට හේතුවක් පෙන්නනවා. ඊට අමතරව ප්‍රත්‍ය ගොඩකුත් තිබෙනවා. එතකොට හේතුව තේරුම් ගන්න ඕන ප්‍රධාන හේතුව නිරෝධ කරන්න යනවා ප්‍රත්‍ය නිරෝධ කරලා මේ වැඩේ කරන්න හම් වෙන්නේ නැහැ. නමුත් මේ හේතුව තේරුම් නොගත් අය ප්‍රත්‍ය නිරෝධ කරමින් දුකෙන් පලා යන්න මහන්සි වෙච්ච උත්සාහයක් ඉතිහාසයේ පුරාම තියෙනවා. ගමෙන් බැහැරව යාම තුළ තියෙනවා මත්පැන් පානය තුළ තිබෙනවා සමත භාවනාව තුළ තිබෙනවා මේ හැම එකක් තුළම තියෙන හේතුව දන්නේ නැතුව ප්‍රත්‍යකින් මග ඇරලා යන එක පුංචි ප්‍රත්‍යක් අයින් කරලා අර හේතු එකතු වෙන එක නවත්තන එක. දැන් අපි කියමුකෝ තෙතමනිය ලැබුවේ නැහැ කියලා. එහෙනම් අනිත් ප්‍රත්‍ය වලට පැලවෙන්න බෑ. අපි හිතමු තෙතමනිය ලැබුවා උණුසුම සැපුවේ නැහැ කියලා ඒත් පැලවෙන්න බෑ. තෙතමනිය ලැබුවා වාතාශ්‍රය සැපුවේ නැහැ ඒත් පැලවෙන්නේ නැහැ. මේ ප්‍රත්‍ය වලට කරන්න පුළුවන් දෙයක් නැහැ. පැලවීමේ ශක්තිය නැති වී යටයක් අර හේතු තුනම එකතු වුණත් පැලවෙන්නේ නැහැ. පෙඟුවට වතුරෙන් පොඟෝලා ගත්තට එහෙම නැත්නම් උණුසුම සැපුවට ඔක්සිජන් සැපුවට පැලවෙන්නේ නැහැ. පැලවීමේ ශක්තිය නැහැ. තේරුණාද ඔබට හේතු කියන එකේ තේරුම? ඉතින් ඕවයෙන් හේතුපත්ත කතා කරලා හරියන්නේ නැහැ. අදාළ තැනට යන්න වෙනවා. පංච උපාදානස්කන්ධය හට ගැනීමට හේතුව තථාගතයන් වහන්සේ වදාලා පංච උපාදානස්කන්ධය හට නොගන්ට මේ හේතු නිරෝධ කරන්න ඕන වදාලා. පංච උපාදානස්කන්ධය කියන්නේ ජීවිතය නෙමෙයි ශරීරය නෙමෙයි පංච උපාදානස්කන්ධය තුල තමයි එක එක වෙලාවට එක එක ගුණි තියෙන්නේ. පංච උපාදානස්කන්ධය කියලා බුදුදහමේ උගන්වන්නේ පුද්ගලයෙක් ජීවත් වෙනකොට ඒ ජීවිත කාලය පුරාම ඇසෙන් කනට කනෙන් නාසයට නාසයෙන් දිවට අරමුණෙන් අරමුණට මාරු වී යන විට ඒ අරමුණ තුළ පවතිනා වූ වැරදි අවබෝධය කියන එකයි. මත තබා ගන්න. අරමුණ තුළ පෘථග්ජන පුද්ගලයාගේ වැරදි අවබෝධයක් තියෙනවා. මේ වැරදි අවබෝධය නිසා මොකද වෙන්නේ? හේතු ඉතුරු වෙනවා. දුකටපත් වෙන හේතු ඉතුරු වෙනවා. එනම් පසුගිය ධර්ම දේශනාවලින් උදව් කරගන්න පංචස්කන්ධය කියන්නේ ශරීරය නෙමෙයි. පංචස්කන්ධය කියන්නේ ඇසෙන් කනට කනෙන් නාසයට නාසයෙන් දිවට අරමුණු ගැනීමේදී ඒ රූපය, ඒ ශබ්ද රූපය, ඒ ගන්ධ රූපය, ඒ රස රූපය, පොට්ටබ්බ රූපය මේ අරමුණු හයම හය ආකාර වේදනාවකින් සැප දුක් උපේක්ෂා වෙන විඳින එකත් විඳීම සංඥාවෙන් හඳුනන එකත් විඳීමට අනුව කර්ම රැස් වෙන එක හේවත් සංකාරයත් ඒ රූප වේදනා සංඥා සංකාර හතර යම් ආකාරයෙන් හඳුනාගත්තේද මේ අරමුණ ඒ සියල්ල එසේ දැන ගැනීම විඥානයත් කියන මේ ඇස තුල පහළ වෙන්නා වූ අරමුණක් තුල සිදුවෙන්නා වූ සියුම් ක්‍රියාදාමය බුදු සමයේ අභිධර්මයයි. මෙන්න මේක පැහැදිලි කරගන්නා සවිස්තරයට අටුවාව කියලා කියනවා. මේ අටුවාවෙන් ලියන්න බැරි දෙයක් නෑ ආයේ. මේ අටුවාව වරද්දාගත්තොත් ඊට පස්සේ අටුවා පොත් 100ක් කියවුවත් ලිහෙන්නේ නෑ. එකත් මතක තියාගන්න. ප්‍රධාන හේතුව මෙතන නම් තියෙන්නේ අරවා ප්‍රත්‍ය විතරයි. ඒ නිසා මේ අටුවාව දැකගෙන ලියා ගන්න බැරි නම් අරවා කොතරම් කියවුවත් ආපහු ඒක ලිවීමක්, කියවීමක්, පාඩමක්, පාණ්ඩිත්‍යයක් කරුණාම දුක්ඛ නිරෝධය පිණිස හේතු වෙන්නේ නෑ. භව නිරෝධගාමී භව පිණිස හේතු වෙන්නේ නෑ. එහෙනම් අපට තේරෙන්න ඕන අපි හැම දෙනා තුළම මව් කුසින් බිහි වූ තැන් පටන් අපට දකින්න පුළුවන් වෙන්නේ ස්ත්‍රී පුරුෂ ගිහි පැවිදි ભેදයෙන්තරව අපි කරන දේ තමයි අරමුණු ගන්න එක.
ඔබ කනවා බොනවා යනවා එනවා නානවා කියන වචනේ මම දකින්නේ අරමුණු ගැනීමක් විදිහට. අරමුණු ගත්තහම ඒ අරමුණ තුල සිදුවෙන ක්‍රියාදාමයක් තියෙනවා. අරමුණු ගන්න ස්ථාන 6ක් අපිට තියෙනවා. 6න් අරමුණක් එක්කලා කටයුතු කරන එකට අපි ජීවත් වෙනවා, හරි හම්බ කරනවා, කනවා බොනවා, දබර කරගන්නවා කියලා කියනවා. මේක හටගන්නම ඕනේ. කෙනෙකුට මේ ලෝකේ ජීවත් වෙන්නට මේ බාහිර ලෝකයේ තියෙන දේවල් හඳුනා ගැනීම සඳහා බාහිර ලෝකයේ තියෙන දේවල් වල උදව්වෙන් මේ දොරවල් 6 අදාළ ප්‍රතිබිම්බ පහළ වෙන්න ඕන. ප්‍රතිබිම්බ කියන්නේ සමහරට රූප වලට විතරයි ඔබ නැත්තම් බිම්බ පහළ වෙන්න ඕන. ශබ්ද වලට, ගන්ධ වලට, රසයට, පොට්ටබ්බේට හැම එකටම මේ ප්‍රසාදයේ බිම්බයක් පහළ වෙන්න ඕන. ඒකට කියනවා ඇසෙන් පහළ වෙනකොට රූප රූපය, කනෙන් පහළ වෙනකොට ශබ්ද රූපය, නාසයෙන් පහළ වෙනකොට ගන්ධ රූපය, දිවෙන් පහළ වෙනකොට රස රූපය, කයෙන් පහළ වෙනකොට පොට්ටබ්බ රූපය. බාහිර තියෙන දේවල් ප්‍රත්‍ය. ඉදිරියේ තිබෙන ගසක රූපය, ගුවන් යානක ශබ්දය, මලකින් එන ගන්ධය, ආහාර නැත්නම් පළතුරු ගෙඩියක තියෙන රසය ප්‍රත්‍ය. ප්‍රත්‍ය ප්‍රධාන හේතු නෙවෙයි. එතකොට මේ ප්‍රත්‍ය උදව් වෙනවා අපිට මේ දොරවල් 6ේදී මේ හඳුනන සිත පහළ කරන්න. නමුත් ඒකට බැඳෙන එකනේ හේතු. අරවා ප්‍රත්‍ය විතරයි. දැන් එතකොට මෙන්න මේ අරමුණු රසය විඳින්නට යාමේදී මේ අරමුණ කෙරෙහි අපේ ඇති වෙනවා ඇල්මක් හෝ ගැටීමක්. ඒකට කියනවා සැප හෝ දුක් හෝ උපේක්ෂා වේදනා විඳීම. ඒක හොඳ නම් අපි ඒක නැවතත් විඳින්නේ නැත්තම් කියලා ඒක කෙරෙහි බැඳෙනවා. දැන් බැඳුනේ ඉදිරියෙන් තියෙන දෙයක් කෙරෙහි නෙමෙයි රස අරමුණ කෙරෙහි. රූප, ශබ්ද, ගන්ධ, රස අරමුණ කෙරෙහි බැඳෙන්නේ. අපි හිතන් ඉන්නේ ඉදිරිය දේවල් කෙරෙහි බැඳෙනවායි කියලා. මෙන්න මේ බැඳෙනකොට මොකද වෙන්නේ? ඒක ඒ අරමුණ මමත්වෙන් ගැනීමක් කියලා කියනවා. නැත්තම් වේදනාව විඳින්න ගියාපුවම එතෙන්ට ඇති වෙනවා ඇල්මක් ගැටීමක්. ඒකට කියනවා තණ්හා කියලා. අන්න මේ පස් දොරෙන් කාම ලෝකේ අරමුණු රස විඳින්න ගියාපුවම සයවිද තණ්හාවකට අපි මැදි වෙනවා. මේ රූප ආරම්මණයට ඇලී යලිවිඳීමේ ඕනෑකම රූප තණ්හාව. ශබ්ද ආරම්මණයට ඇලී යලිවිඳීමේ ඕනෑකම ශබ්ද තණ්හාව. මේ විදිහට තණ්හා 6කින් අපි මොකද කරන්නේ? ඇලෙනවා. දැන් මේ රූප වේදනා සංඥා සංකාර පහට සක්කාය කියලා කියනවා. ඒකට ඇලෙනවට මම කියලා කියනවා. දිට්ඨි. දැන් සක්කාය දිට්ඨි සංයෝජනයක් වෙන්නේ කොහොමද එතකොට? අන්න මේ රූප වේදනා සංඥා සංකාර පහට දෙන්න මම වුණාම මේක පංචස්කන්ධ නෙමෙයි පංච උපාදානස්කන්ධ. පංච උපාදානස්කන්ධයට නිකන් අවසන් වෙන්න බෑ. පංච උපාදානස්කන්ධේ හේතු ඉතුරු වෙලා නැසෙනවා. දුකට හේතුව තණ්හාව කියන එකේදී අන්නේ අනාගත පංච උපාදානස්කන්ධ හට ගැනීමට හේතුව වර්තමාන පංච උපාදානස්කන්ධයේ අවසානයේදී ඉතුරු වෙනවා. මතක තබා ගන්න. එතකොට සෑම කෙනෙකුටම මෙන්න මේ තමන් බාහිර ලෝකයේ විඳින්නා වූ අරමුණු උදව් කරන තමන්ට අයිති ඇලීමක් ගැටීමක් තමන්ට ආවේනික ඇලීමක් ගැටීමක් හට ගන්නවා. ඒක තමන්ට අයිති ආවේනිකයි. අනිත් අයට ඒක නෑ. එතකොට ඒකට උපාදාන වෙනවා කියන එකේ තේරුම රතුරේ පනිනවා නැත්නම් සීමාව ඉක්මවා යනවා. ඒ උපාදාන වුණාම මොකද වෙන්නේ? තණ්හා නම් උපාදාන නම් භව කියලා කියන්නේ අන්න අර ශේෂ වීමට හේතු ඉතුරු වෙනවාට. එතකොට එහෙමනම් මේ සත්වයාට බුදුන් වහන්සේ පැහැදිලි කරවා දාරන්නේ මෙන්න මේ தත්ත්වයේ නොදැන පුද්ගලයෙක් වශයෙන් කටයුතු කරන්නට යාමේදී මේ පස්දරේ අරමුණු පිළිබඳ අවබෝධයක් වුන්ට නැහැ. මේ අරමුණු සමග අර ලෝභයෙන්, ද්වේෂයෙන්, මෝහයෙන්, ඊර්ෂ්‍යාවෙන්, ක්‍රෝධයෙන්, වෛරයෙන් කියලා කතා කරන හැඟීම් වලින් එකතු වීමේදී එබඳු හැඟීමක් යලි භාවිතා කිරීමේ, එබඳු හැඟීමක් යලි ප්‍රතික්‍රියාවක් දැක්වීමේ ඕනෑකමක් චිත්තාභ්‍යන්තරයට ඉතුරු වීමට කියනවා සංයෝජන. අන්න එහෙමයි අපි සක්කාය දිට්ඨි හඳුනා ගන්න ඕන. දැන් එතකොට එහෙමනම් අපිට ඇසෙන් රූපයක් හම්බ වුණත්, කනෙන් ශබ්දයක් හම්බ වුණත් මේ දොරවල් 6න්ම අරමුණු හමු වෙනකොට ඔය කියන සක්කාය පහළ වෙනවා. සක්කාය 6ක්. චුල්ල වේදාල සූත්‍රයේ කීපතාවක් මම අපිට ඉදිරිපත් කරලා තියෙනවා. ඒක මේ රූප වේදනා සංඥා සංකාර පහට සක්කාය කියනවායි කියලා දඹදින්න රහත් මෙහෙණිය විසාක සිටුවරයාට කියලා දෙනවා. ඒක ජීවත් වෙන්න සක්කාය පහළ වෙන්න ඕන. වැරද දිට්ඨි. සක්කාය දිට්ඨි වැරද්ද. අන්න එහෙනම් මේ සසරට බැඳෙන්නේ කෙනෙක් ජීවිතේට එක වතාවක් නෙමෙයි.
රූපයෙන්, ශබ්දයෙන්, ගන්ධයෙන්, රසයෙන් අරමුණේ මුලා වෙන මොහොතක් පාසාම ස්කන්ධ පහ උපාදාන වීම තුළින් සතරට බැඳෙනවා. යලි ස්කන්ධ පංචකයක් නැත්නම් ප්‍රවෘත්ති විපාකයක් සඳහා යලි ප්‍රතිසන්දි විපාකයක් සඳහා හේතු වර්තමාන ස්කන්ධ පංචකය තුළ මුලා වීම තුළ ඉතුරු වෙනවා. එහෙනම් දැන් බලමු ගලපන්න. යේ ධම්මා පංච උපාදානස්කන්ධය යම් හේතුවක් නිසා හටගනීද? තේසං හේතු තථාගතෝ ඒ තථාගතයන් වහන්සේ හේතුව වදාලා. කොහොමද? යංකෝ භික්ඛවේ අනුසේති තේන සංකං ගච්ඡති. ඔය තියෙන ක්‍රමය තමයි. මෙන්න මේ ස්කන්ධ පංචකේ අරමුණ ලෝභයෙන්, දේශයෙන්, මෝහයෙන් ඇලෙන්න ගැටෙන්න ගියාපුහම ස්කන්ධ පංචකයට අවසන් වෙන්න බෑ. හටගෙන නැසුණට අනුසේති නම් වූ රහසක් සිද්ධ වෙනවා. මේ අනුසේති කියන වචනෙන් පෙන්වන්නේ දුකට හේතු තැබීම නැත්නම් හේතු. අනුසේති, අනුසය, තණ්හා අනුසය. තණ්හා කිරීමෙන් තණ්හා අනුසයක් ඉතුරු වෙනවා. තණ්හා කිරීමෙන් තණ්හා අනුසයෙන් ආපහු තණ්හාව හට ගන්න පුළුවන්. බීජයෙන් පැලේ හට ගන්නවා කියලා වගේමයි. අන්න එතකොට එහෙම වර්තමාන මොහොතේ ස්කන්ධ පංචකේ උපාදානස්කන්ධයක් බවට පත් කරගත්තොත් ඒක නැසෙන්නේ යලිත් ස්කන්ධ පංචකයක් නැත්නම් උපාදානස්කන්ධයක් හටගන්න හේතු තියලා. අන්න තේසං හේතු පංච උපාදානස්කන්ධය හට ගැනීමට හේතුව තථාගතයන් වහන්සේ වදාලා මෙන්න මේ රූප තණ්හා, ශබ්ද තණ්හා, ගන්ධ තණ්හා, රස තණ්හා, පොට්ටබ්බ තණ්හා කියනවා. මේ ටිකට කාම තණ්හා කියලා කියනවා. ඊට එහාට මේක යට කරගෙන ගියොත් එහෙම ඔය වගේම තමයි රූපී ධානයක් හම්බ වුණාම ධානයට තියෙන ඇල්මට භව තණ්හා කියලා කියනවා. තවත් එහාට ගියාම උපතක් නැතුව ඉන්න තියෙන මුලාවට නැත්තම් ඕන දෙයක් පව්පින් කරන්න යදගක් නැතුව දුෂ්ට වැඩවලට යනකොට කියනවා විභව තණ්හා කියලා. අපි කතා කරන්න ඕන මේ අපි කාම ලෝකේ ඉන්න බැවින් ඒ ගැන විතරයි ප්‍රධාන වශයෙන්. එතකොට මෙන්න මේ විදිහට අපි ලෝකේ ජීවත් වෙන්න ගියාපුවම මේ දැනගත්තත් නැතත් පරිහරණය කරන්නේ ජීවිතයක් තුළ ස්කන්ධ පංචකේ නැමැති ඒකකය. ස්කන්ධ පංච නැමැති ඒකකය පාවිච්චි කරන්න ගියාපුවම අර චන්දරාග කියන වචන යටතේ, ඇලීම කියන වචන යටතේදී මොකද වෙන්නේ? අපි ඒකට සීමාව ඉක්මවා යන ඇලීමක් ඇති කරගන්නවා. ඒකට උපාදාන කියනවා. මේ උපාදාන වුණාම ඒකට අවසන් වෙන්න බෑ. අනාගත ඵලයක් උපදින්න හේතු ඉතුරු වෙනවා. අන්න මේ අනාගත ඵලයක් උපදින්න හේතු ඉතුරු වෙන එක තමයි මේ බුදුරජාණන් වහන්සේ වදාරන්නේ සත්වයා සසර ගෙනියන කාරණේ කියලා. දැන් කීයක් යටතේ එකතු වෙන්න පුළුවන්ද? රූපේ යටතේදී සක්කායට බැඳෙන්න පුළුවන් සක්කාය දිට්ඨියට. ශබ්දේ යටතේදී සක්කාය දිට්ඨියට බැඳෙන්න පුළුවන්. ගන්ධේ යටතේදී, රසේ යටතේදී, දොරවල් හයේ අරමුණු යටතේදීම එයට එන දේ සක්කාය කියනවා. මේකට පහළ වෙන දෙයට ඒක මමත්වයෙන් ගැනීමට දිට්ඨි කියනවා. මේ මමත්වයෙන් ගැනීමයි උපාදානයි. තණ්හා උපාදාන කියන එකේ තේරුම තණ්හාම තමයි මමත්වය කියන්නේ. මේ විදිහට පෘථග්ජන කියන පුද්ගලයා පව තුල, පින තුල, ධානය තුල ස්කන්ධ පංචක නැමැති මේ ධර්මතාවයේ භාවිතා කරන්න දන්නේ නැති නිසා කාම උපාදාන, දිට්ඨි උපාදාන, ආත්ම උපාදාන, සීලබ්බත උපාදාන කියන විවිධ උපාදාන ඔස්සේ සංයෝජන වෙනවා. සක්කාය දිට්ඨියට බැඳලා කාට හරි නිදහස් වෙන්න පුළුවන්ද සසරින්? නෑ. බැමි තියෙන ඒවා කඩණ්ඩයි බුදුහාමුදුරු දේශනා කළේ. අන්න දැන් මේ පළවෙනියෙන් හේතු ඒ ධම්මා හේතුප්පබවා තේසං හේතුන් තථාගතෝ ආහ කියන එකෙන් පෙන්වන්නේ එහෙනම් සක්කාය දිට්ඨිය බැඳෙන හැටි. අරමුණු සක්කාය දිට්ඨිය බැඳෙනවා. එතකොට මේ ස්කන්ධ පංචකයට එන දේ මගේ ආත්ම කොට ගැනීම තුළ සසර ඇවිදින්න හේතුවක් ඉතුරු වෙනවා. පා ඉදිරිය තබනම ගමනක් යන්න සිද්ධ වෙනවා වගේ පුනර්භවයට අවශ්‍ය කර්ම බීජ රැස්වීම සිදු වෙනවා. මතක තබා ගන්න එකට අපි කියන්නේ කර්ම බීජ රැස්වීම කියලා. එතකොට මේ කර්ම බීජ රැස්වීම තමයි මේ සංයෝජන කියලා කියන්නේ. එහෙනම් අපට කාම ලෝකයේ දොරවල් පහට සක්කාය පහක් පහළ වෙනවා. මනෝද්වාරයට තව සක්කායක් පහළ වෙනවා. ඒකට එන දේ රූපේද, ශබ්දේද, ගන්ධේද, රසේද, ස්පර්ශේද, ලෝභේද, දේශේද, මෝහේද, ඊර්ෂ්‍යාවද, ක්‍රෝධේද, වෛරේද, මේ ඕන දෙයක් තුලින් අපට දුකට හේතු ඉතුරු කරන්න පුළුවන්. සක්කාය මතක තබා ගන්න. එතකොට මේ විදිහට අපට රූප තණ්හා, ශබ්ද තණ්හා, ගන්ධ තණ්හා ආදී කොට ඇති මේ
සසරට බැඳීම අරමුණේ මුලා වීම තුළ සිදුවෙන දෙයක්. එතකොට මෙන්න මේක තේරුම් ගත්තේ නැතුවම අපි හිතන් ඉන්නවා ලෝභ දේශ මොහ ඊර්ෂ්‍යා කෝර හටගන්නේ බාහිර ලෝකේ තියෙන රූප ශබ්ද ගන්ධ රස නිසා කියලා. අන්න ඔබ හේතු දැක්කේ නැහැ ප්‍රත්‍ය නැති කරන්න යනවා. ඔබට යම්කිසි පුද්ගලයෙක් කරදරයක් කරලා තියෙනවා ඔහු දැක්කහම තමයි තරහ වටගන්නේ. දැන් ඉතින් මේ තරහෙන් මිදෙන්න අර පුද්ගලයා ඝාතනය කරන එක තමයි ඔබ හිතන්නේ. අන්න ඕගොල්ලෝ ප්‍රත්‍ය නැති කරලා දුකින් මිදෙන්න හදනවා. නමුත් බුදුරජාණන් වහන්සේ වදාරනවා මේ බාහිර ලෝකයේ තියෙන දේවල් වල කාමයක් නැහැ. නේතේ කාමා යානි චිත්‍රානි ලෝකේ විචිත්‍ර වූ රූප ශබ්ද ගන්ධ රස වල ඇති කාමයක් නැහැ. ඒවා ආශ්‍රයෙන් අපේ අර ස්කන්ධ පංචකයට එන අරමුණේ ඇතිවෙනා වූ ලෝභ දේශ මොහ ඊර්ෂ්‍යා ක්‍රෝධ වෛර මේවට කියනවා සංකප්ප කියලා. සංකප්ප රාගෝ. එනිසා මේ ලෝකේ ජීවත් වෙන්න ගිහින් තම තමන්ට කැමති පරිදි තමයි මේ රාග දේශ මොහ ගිනි නැත්තම් දුක් වලට හේතු හදාගන්නේ. අන්න එහෙමනම් අපට මේ පුද්ගලයෙක් වශයෙන් ජීවත් වෙන්න ගිහින් මේ ස්කන්ධ පංචකයේ පිළිබඳ අවබෝධයක් නැත්නම් ස්කන්ධ පංචකේ උපාදානස්කන්ධයක් බවට පත් කරගෙන ඒ තුළින් ස්කන්ධ පංචකයේ අවසන් වුණාට සසර උපදින්න හේතු තවමින් සසර ගමනක් යන්න පුළුවෙනි. එහෙනම් අපට පව තුල තිබෙන්නේ ද්වේෂය ප්‍රධාන වශයෙන් ද්වේෂ මෝහ. ඒ මෝහ කියන්නේ මමත්වෙන් ගැනීමට. ද්වේෂ කියන්නේ ගැටීමට. පින තුල තිබෙන්නේ ලෝභ මෝහ. එතකොට ඇලීම මුලාව. අන්න පෘථග්ජන පුද්ගලයා තුල පව හොඳයි පින නරකයි පින හොඳයි පව නරකයි කියලා උගන්ලා තිබුණාට ඒ භවගාමිත්වයේ පෘථග්ජන භාවය තුල තමයි ඒක එහෙම හොඳයි කියලා නිර්වචනය කරන්න පුළුවන්කමක් තිබෙන්නේ. නමුත් මේ දෙකේදීම පුනර්භවයක් ලබා දෙන්නේ උත්පත්ති ලබා දෙන්නේ පරලෝ යමක් සිදු වෙන්නේ ලෝභ මෝහ සහ ද්වේෂ මෝහ නිසා. අල්ක තබා ගන්න. එතකොට එහෙමනම් අපට ඒ හේතුන්ගේ ඇලීම තුළ තමයි මේ සක්කාය දිට්ඨි බවට පත් වෙලා සසරට බැඳෙන්නේ. අපිව අල්ලලා කවුරුත් බඳවන්නේ නැහැ. බුදුරජාණන් වහන්සේ අල්ලලා බඳවන්නේ නැහැ සසරට. අරමුණේ මුලාවෙන්ට යාම තුළ තමයි සක්කාය දිට්ඨිය කැඩෙන්නේ. අන්න මේ යේ ධම්මා හේතුප්පදවා පබවා කියන ගාථා තේසං හේතුන් තථාගතෝ ආහ කියන පද දෙකේ තියෙනවා එහෙමනම් පංච උපාදානස්කන්ධය තුළ දුක හට ගැනීමට හේතුවක් තථාගතයන් වහන්සේ වදාළාද? පංච උපාදානස්කන්ධයේ ඒ ධම්මා මොනවා හේතුව මුල් කොටද හටගන්නේ? තණ්හාව මුල් කොටගෙන හටගන්නේ. අර හේතු දුකට හේතුව තණ්හාව කියන එක. තේසංචයෝ නිරෝධෝ අන්නේ තණ්හාව නැති කරන්න පුළුවන්. මේ පංච උපාදානස්කන්ධේ නැමැති දුක හටගන්නේ නැහැ. බලන්න. මොකද්ද අපි එහෙනම් එකට කරන්න ඕන කියලා. තව ටිකක් වචන කීපයක් පැහැදිලි කරන්න ඕන. එහෙමනම් මේ පංච උපාදානස්කන්ධය ඇසෙන් කනෙන් නාසයෙන් දිවෙන් කයෙන් හට ගන්නවා වගේම මනෝද්වාරයෙන්ුත් මේකට මුලාවල් තියෙන්න පුළුවන්. මනෝද්වාරික කාරණාවලට කියනවා සැකය කියලා. ධම්මාරම්මන කියලා. එතකොට අපට බුදුන් වහන්සේ වදාහරනවා මේ ලෝකේ අතීතයේ අනාගතයේ බුදුන් අරවා මේවා පරලෝක පිළිබඳ සැකයක් ඇති වෙන්නේ පංචස්කන්ධය වරද්දා ගැනීම නිසා කියලා. ඒ කියන්නේ පංච උපාදානස්කන්ධය තුල සැකය මම වෙනවා ඒකයි. ඉතින් ඒක විස්තර කරගෙන ආපුවම එහෙමනම් පංචස්පාදානස්කන්ධය අල්ලගත්තේ නැත්නම් ඇති වෙනව නැති වෙනවා ලෝකේ ඕනෑ දෙයක් පරිහරණය කරන්න බාධාවක් නෑ අපට ඒකෙදී. නමුත් අපි එතනදී බුදුන් ගැන හරි ධර්මයේ ගැන ශික්ෂාපදයේ ගැන පෙරවවය ගැන හරි තවත් නොයෙක් දෘෂ්ටි ගැන මොන මේවා පිළිබඳ අපට අවබෝධයක් නැතුව ඒවා හැම වෙන්න බෑ කියලා කියයි. අපාය කියලා කොහෙද තියෙන්නේ? මෙහි මිනිස් ලෝකේ තමයි අපාය තියෙන්නේ කියලායි. පොළොව යට කෝ හම්බුනේ නෑ එකක් කියයි. අහසේ ගිහින් බැලුවා ගුවන්නේ ආන හම්බුනේ නෑ කොහේ හරි තියෙන තැනක් කියලා. තමන්ගේ අර නොදන්නකමට හැටපේන මේ ධර්මතාවය තුළ මේ සියල්ල ගලපන්න හදනවා. නමුත් මිනිස් කයක් අරගෙන ජීවත් වෙන පුද්ගලයා පවපින ධානයේ ඔස්සේ උපාදානයන් හදාගත්තොත් එතනින් එහා පැත්තට හමු වෙන ලෝක සියල්ල දෘශ්‍යමාන ලෝක වෙන්නේ නැහැ අපේ හැට ගැටෙන. අපේ යට ගැටේවි ගවයෙක් සුනකයෙක් වශයෙන් හිටියොත්. ඊට සියල්ල ඕපපාතික ප්‍රතිසන්දි බවට පත් වෙනකොට තමන් සිතෙන් හදාගත්ත මේ මනෝ ලෝකය තමයි පාපයෙන් හම්බ වෙන දුක් සහගත අපාය. තමන් සිතෙන් හදාගත්ත මනෝ ලෝකය තමයි පුණ්‍ය චේතනාවට හම් වෙන සප්තකාම ස්වර්ගයේ ඉතුරු 6.
තමන් දැහනක් උපදවා ගත්තොත් ධ්‍යාන මමත්වයෙන් ගත්ත උපාදානයට හම්බෙන දඩුවම තමයි භවයේ කෙලවර කරන්න බැරුව භවයේ කලක් රැඳෙන්න සිදුවෙන එක. එහෙනම් මේ මායя නැත්තම් මේ හේතුව දුකට හේතුව පාපය තුලක් තියෙනවා, පින තුලක් තියෙනවා, ධානය තුලක් තියෙනවා, උපාදානය කරගන්නේ නම්. අන්න. දැන් ඉතින් මේක තවත් පෙළකින් මම පෙන්වන්නම්. මේක සිදුවෙන ආකාරය. මේ පෙළ ඔබට පොතෙන් පාඩම් තියෙන්න පුළුවන්. පොතෙන් පාඩම් කරගත්තාම පාඩම් කරලා උත්තර ලියන්න බැලුවා ඔබ ළඟ සිදුවෙන හැටි ඔක තේරුම් ගත්තේ නෑ ඔබ. නමුත් ඔබ ළඟ සිදුවෙන හැටි තේරුම් ගන්න. මේ යේ ධම්මා හේතුප්පබවා සිදුවෙන හැටි. එහෙම නැත්නම් තේසං හේතුම් මේ හේතුව අපි අතින් වැරදීමකින් ඉතුරු වෙන හැටි. දැන් ඔය හොරකම් කරන්න එන අය සූක්ෂම කටයුතු කළත් කොහේ හරි සාක්කියක් තියලා යනවා. දැන් නම් ඉතින් හොඳම දෙයක් තියෙනවා තේරුම් ගන්න ඕනේ මේ තක්කඩිකම් හොරමරකම් කරන්න යන මිනිස්සු. ලේසියෙන් නම් ගැලවෙන්න බෑ මොකද හැමතැනම CCTV කැමරා තියෙනවා. අහු වෙනවාමයි. ඒ නිසා CCTV කැමරා වලටත් බය වෙන්න වෙයි දැන්. පවට බය නැත්නම්. මොකද අනිවාර්යයෙන්ම අහු වෙනවා. ඒ සාක්ෂිය පිළිගන්නා අධිකරණය සජීවී සාක්ෂියකට වඩා මං හිතන්නේ. ඇහැට පේන සාක්ෂියක් නේ. සුනාමි යෝධරයේදී රන්මාලය කඩාගත්ත කෙනාට හිර යන්න සිදුවුනේ අර සාක්ෂිය නිසා. මෑතදී මිනිස් ඝාතනයක් සිදු වෙනවා අමානුෂික ලෙස ඔක්කොම ටික පොළුත් එක්කලා අහු වෙලා ඉන්නේ. කිසි කතාවක් නැහැ. මේ වගේ අයට මේ වගේ වැරදි නොකරන්න දඬුවම් දෙන්න ඕන ඊතුරු අයට සමාජය ඉගෙන ගන්න. මේක මම ත්‍රිපිටකයෙන් ඉගෙන ගත්ත දෙයක්. මතක් කරලා දෙන්නම්. රාජ පුරුෂයෙකුට රජතුමාගේ නියෝගයක් ලැබෙනවා මේ වරදකරු එල්ලා මරන්න නැත්නම් හිසකසා මරා දමන්න. රාජ නියෝගයට එහා යන්නේ නැහැනේ වදකයෝ. ඊට පස්සේ නිවැරදි කරන්න මානසික ඉදිරිපත් කරන්න අප නැහැ මොකක්වත් ඒ කාලේ. දැන් ඉතින් වදමල් පළඳවා රතු මාලයක් දාලා රතු වැසිස් මැස්මක් පළඳවාගෙන අඬ බෙර වයමින් වදක බෙර වයමින් වීදියෙන් වීදියට අරන් යනවා. මේ වදක බෙර සද්දෙට එකතු වෙනවා පුරවැසියන් පාර අයිනට. එකතු වෙලා අහනවා මේ පුද්ගලයා මෙසේ හිසකසා මරා දමන්නට කළ වරද කුමක්ද? අර පුරුෂයෝ සේරම කියනවා අපරාධේ මේකයි කළේ කියලා. මේක අහන හැමෝම කල්පනා කරනවලු මම නම් මේ අපරාධය කරන්නේ නැහැ. මොකද කළොත් මරණයටපත් වෙනවනේ. අන්න මරණයට තියෙන බය නිසා ඊට පස්සේ අපරාධ නොකරන ප්‍රමාණයක් මේ දඬුවම් කරුගේ දඬුවමට විඳීමට පත්වීම තුළින් අනිත් අයට ආදර්ශයක් ලබා දුන්නා. වර්තමානයේත් මේ වැරදි කරන මිනිස්සුන්ට ඒක නොකරන්න හිතෙන්න. වැරදි කරන මිනිස්සුන්ට දඬුවම් දෙන්න ඕන. ඉස්සරහට වැරදි කරන්න හිතන අයට ඒක නොකර ඉන්න හිතෙන්න. ඒක බුද්ධ ආගමේ වැඩක් නෙමෙයි. ඒක පාලකයාගේ වැඩක් නෙමෙයි. ඒක නීතියේ වැඩක්. කවුරුත් ඒකට වග කියන්නේ නැහැ පෞද්ගලිකව. නීතියේ වැඩක්. තේරුම් ගන්න වෙනවා. අන්න එහෙම තේරුම් ගත්තාම අපිට එහෙනම් දැන් මේ සමාජයේ අපරාධ බහුල වෙන එක වළක්වන්නටත් මේ වර්තමාන තාක්ෂණය යොදා ගත්ත හැකියි. ඒක පරිස්සම් කරන්න වෙනවා හැම කෙනෙකුටවත් හොර කරන්න බෑ. රහස් පොලිසියෙන් ඉන්නවා වගේම අදෘශ්‍යමාන හැම තැනකම තියෙනවා කැමරා මේවා තුළ අහු වෙනවා. ඒක පොඩ පාඩමකට ඉගෙන ගන්න. දැන් අපි මේ කොටසට යන ඉතුරු ටිකට. දැන් මම මේක දෙවතාවකට පෙන්නනවා. පළවෙනි වතාවට පෙන්නනවා ඒ ධම්මා හේතුප්පබවා තේසං හේතුං. ඒ කියන්නේ දුකටපත් වෙන හේතුව ඉතුරු වෙන හැටි. ස්කන්ධ පංචකය ඇසෙන් කනෙන් නාසයෙන් පාවිච්චි කරන්නට යාමේදී සීමාව ඉක්මවා යාම තුළ දුකටපත් වීමේ හේතු ඉතුරු වෙනවා. අපි ඒක ගනිමු මෙහෙම. සෝතංච පටිච්ච සද්දෝච උප්පජ්ජති සෝත විඥානං. අපි එකකින් ගත්තාම ඉතුරු පහෙන්ම ගන්න දැනගන්න ඕන මේගොල්ලෝ. කනට ශබ්දය ගැටීමේදී ඉදිරියේ ශබ්දයක් කන තුල කනේ ප්‍රසාදය තුල ඔය කනේ ප්‍රසාදයයි ඒ ශබ්ද රූපයයි උදව් කරගෙන තුන්වෙනි වතාවට තව කාරණයක් මේ ශබ්දය හඳුනන හිත පහළ වෙනවා. මේ තුනට කියනවා එකතු වීමට ස්පර්ශ කියලා. දැන් මේක සිදු වෙන්නේ මේ සෝත ප්‍රසාදේ. කම්පෙත්තේ නෙවෙයි. ප්‍රසාදේ කියන්නේ ඇතුළත තියෙන අරමුණු ගන්න පුළුවන් හැකියාවට. මරණයෙන් පස්සේ කම්පෙත්ත තිබුණාට ප්‍රසාදේ නැහැ. මරණවා කියන්නේ මේ ප්‍රසාද සියල්ල බිඳෙනවා. අඩපණ වෙනවා. දැන් පළවෙනි ක්‍රියාවලිය ස්පර්ශ චෛසිකයක් පහළ වෙන එක. ස්පර්ශ වුණාම හෙවණ ඉඳලා අවුවට ගියාම ඉරු එළිය වැටෙනකොට රත් වෙනවා දැනෙනවා වගේ. මෙන්න මේ අරමුණ සම්බන්ධයෙන් අපි හඳුනාගෙන තියෙන ආකාරයට සැප හෝ දුක් හෝ උපේක්ෂා විඳීම පහළ වෙනවා එතන වේදනා.
මෙන්න මේ වේදනාව අල්ලා නොගෙන ඉන්න පෘථග්ජන පුද්ගලයාට බෑ. ඒ නිසා වේදනාවට තණ්හා කරනවා. සැප වේදනාවට නම් ඇලෙනවා, දුක් වේදනාවට නම් ගැටෙනවා. අන්න වේදනාවට ඇලීම ගැටීමෙන් වේදනාව මම වෙන්නේ. එතකල් මම නෑ ඒක. තණ්හා වුණා නම් මොකද වෙන්නේ? අන්න උපාදාන කියලා කතා කරන්නා වූ අර සංයෝජනයට හේතු වෙන කාර්යයන් පැත්තට යනවා බැඳෙන්න. උපාදාන වුණා නම් කර්ම බීජ රැස්වීම හේවත් අර අවශේෂ නිරෝධය. එහෙම නැත්නම් යලිත් හටගන්න හේතුවක් චිත්තාභ්‍යන්තරගත වීම සිදු වෙනවා. ඒකට කියනවා උපාදාන පත්‍ය භව. මෙසේ ඇසෙන් කනට, කනෙන් නාසයට, නාසයෙන් දිවට, දිවෙන් කයට පස්සපච්චය වේදනා, වේදනා පච්චය තණ්හා, තණ්හා පච්චය උපාදාන, උපාදාන පච්චය භව. අරමුණ මුලා වීමේදී, අරමුණේ මුලා වීමේදී, පවේදිත්, පිනේදිත්, ධානයේදිත් හැම එකේදීම සිද්ධ වෙනවා. ඕන එකකට මේක හරි. පංචකාමයටත් හරි, පවටත් හරි, පිනටත් හරි උපාදානයේදී. දැන් එහෙමනම් අපි පෘථග්ජන පුද්ගලයෝ වශයෙන් ස්කන්ධ පංචකය ගැන නොදන්නා තාක්කල් ස්කන්ධ පංචකය තුළ යලි උපතක් සඳහා හේතු ඉතුරු කිරීම වර්තමාන මොහොතේ නේද කරන්නේ. එතකොට මෙන්න මේ අරමුණක් තුළ පසුව ගන්නට අවශ්‍ය හේතු ඉතුරු වෙන එකට අවිද්‍යා සංකාරය කියලා කියනවා. කර්ම රැස් කිරීම කියලා කියනවා. භවගාමීත්වය කියලා කියනවා. මුලාව කියලා කියනවා. ඕන එකක්. අප අතින් තමයි මට තේරෙන ආකාරයට සසර හැදෙන්නේ. මේක යන්න තියෙන ගමනක් නෙමෙයි. ඒ නිසා හදාගෙන යන්න පුළුවන්. පව උපාදානය කරගෙන බලවත් කරගෙන මේ පැත්තට යන්න පුළුවන්. පින උපාදානය කරන බලවත් කරගෙන මේ පැත්තට යන්න පුළුවන්. ධාන උපාදාන බලවත් කරගෙන මේ පැත්තට යන්න පුළුවන්. මේ තුන් මාර්ගයේ බුදුන් වහන්සේ පහළ වෙන විට සොයාගෙන තිබුණ බැවින් භවගාමීන් හිටියා. ඔවුන්ට හොයාගන්න බැරි වුණා. ඔවුන් අර ප්‍රත්‍යයයින් කරලා හේතුව දකින්න නැතුව, පිටුකට හේතුව තණ්හාව කියන එක දකින්න නැතුව, කාම අරමුණු උපදින්නේ ගැටුනහම කියලා හිතාගෙන ගැටෙන්නේ නැතුව වෙනත් අරමුණක් කරගෙන මග ඇරලා ඉන්නවා. වනාන්තරයට ගිහින්. දැන් එතකොට අන්න ඒකයි මම කියන්නේ ඔවුන් හේතු දැක්කේ නැහැ, ප්‍රත්‍යයයින් කරනවා. දැන් උදාහරණයක් වශයෙන් මෙහෙම ගන්නකෝ. ඔබට හැදෙනවා දත් කැක්කුමක්. නැත්නම් තියෙන දෙයක්. නමුත් වෛද්‍යවරයෙක් ළඟට ගියාම අපට එන්නතක් ශරීරගත කරනවා. මේ එන්නතෙන් කලේ මොකද්ද? ප්‍රසාද අඩපන කරන එක. සංවේදී බව නැති කරන එක. හිරිවට්ටනවා කියලා කියන්නේ. දැන් එතකොට අර දැනෙන ලෙස ස්වභාවයේ හේතුවක් අයින් කරපු එක නේද කලේ අර. නමුත් මේ හිරිවැටිල්ල ඇරෙනකොට ආපහු දත් කැක්කුම එන්නේ මොකක් නිසාද? ප්‍රධාන හේතුව හිතේ තියෙන නිසා සහ මේ ප්‍රත්‍යකින් මේක අයින් කරන්න බෑ. උදාහරණ පෙන්වන්නේ තේරුම් ගන්න. බුදුරජාණන් වහන්සේ නිසා ප්‍රත්‍යයන් කරලා දුකින් නිදහස් වෙන්න ක්‍රමයක් ඉගන්වුවේ නැහැ. බුදුන් වහන්සේ පහළ වුණු සමාජයේ මේ මිනිස්සුયો හැම පැත්තකින්ම බාහිර ප්‍රත්‍යක් අයින් කරලා දුකක් නැතුව ඉන්න වෙයි පුළුවන් වෙයි කියලා උපකල්පනය කරනවා. ඒ නිසා දුකෙන් පලා යන්නට මත් වෙනවා, මත්පැන් පානය කරලා. දැන් ලෝක අමතකයි දුක. එහෙම නැත්නම් දුකෙන් පලා යන්න මේ ලෝභ දේශ මොහ අරමුණට එන්න දෙන්නේ නැතුව වෙන අරමුණක් පෝෂණය කරන ඒක හිතේ තියාන ඉන්නවා. ධානය නැත්නම් සමාධි කියලා ලෞකික. ඒ ඕනෑම එකක පෙන්වන්නේ මේ හේතුප්‍රත්‍ය ධර්මයේ පිළිබඳ අවබෝධයෙන් තොරව හේතු තබන එක තේරුම් ගත්තේ නැතුව ප්‍රත්‍යක් අයින් කරලා ටික වෙලාවක් සැනසෙල්ලේ ඉන්න එක. ප්‍රත්‍ය දුක් ගෙනත් දෙන්නේ නැහැ. ප්‍රත්‍ය කවදාත් ලෝකේ තිබුණා. හේතුව තමයි අපි අයින් කරන්න ඕන අපට අදාළ දුකින් නැත මෙදෙන්න නම් මේක තේරුම් ගන්නට අවශ්‍ය වෙනවා. එහෙමනම් අපි ගනිමු ඇහෙනුත් පස්සපච්චා වේදනා, වේදනා පච්චා තණ්හා, තණ්හා පච්චා උපාදාන, උපාදාන පච්චා භව. අන්න හේතු ඉතුරු වෙන හැටි. හේතු ඉතුරු වෙන හැටි. කනෙනුත් ශබ්ද රූපේ නිසා තණ්හා පච්චා වේදනා, වේදනා පච්චා තණ්හා, තණ්හා පච්චා උපාදාන, උපාදානච්ච භව සබ්බ තණ්හාව. ගන්ධේ පස්සපච්චා වේදනා, වේදනා පච්චා තණ්හා, තණ්හා පච්චා උපාදාන, උපාදාන පච්චා භව ගන්ධ තණ්හාව. අරමුණේ ලෝභයේ, දේශයේ, මෝහයේ, ඊර්ෂ්‍යාව, පවපින ධානයේ ඕන එකක් පස්සපච්චා වේදනා, වේදනා පච්චා තණ්හා, තණ්හා පච්චා උපාදාන, උපාදාන පච්චා භව. මේ මිනිසුන් පෘථග්ජනයින් මොකද කරන්නේ? අවශේෂ නිරෝධය කරමින් ජීවත් වෙනවා. අනාගතයක් සකස් කරගන්න අවශ්‍ය හේතු තබමින් ඔහු සසර යන්න පාරවල්ම හදනවා. මෝඩකමට හිතන් ඉන්නවා සසර තියෙන එකක් අපි යනවා කියලා. නෑ.
තම තමන්ට අදාළ හදා ගැනීමක් තුළ සසරේ යන්න සිද්ධ වෙනවා. ඒ ඕන පැත්තකට යන්නේ පස්සපච්චා වේදනා වේදනා පච්චා තණ්හා තණ්හා පච්චා උපාදාන උපාදාන පච්චා භව අරමුණ තුල මේක සිද්ධ වෙනවා. එහෙනම් ඒ හැම එකකටම ආපහු කර්ම වීජයක් මගින් ಜಾති හේවත් හට ගැනීම මෙලොව වශයෙන් හට ගැනීම ප්‍රවෘත්ති විපාක පරලොව වශයෙන් හට ගැනීම ප්‍රතිසන්දි විපාක ಜಾති නම් ජරා මරණ හම්බ වෙනවා. අර නැවත හට ගැනීම හේතු අපි තබන එක තමයි බුදුරජාණන් වහන්සේ දුකට හේතුව. දුකට හේතුව තණ්හාව අතර තියෙන පස්සපච්චා වේදනා වේදනා පච්චා තණ්හා. දැන් ඒ තණ්හාවම නෙවෙයිද නැති කරන්න ඕන. දුකට දුකය දුකට හේතුව වූ තණ්හාවය. ඒ තණ්හාව නැති කිරීමෙන් ලබන සැපත නිර්වාණය ඒ සඳහා මාර්ගය ආරියට මඟ. චතුස්සත්‍යව නැද්ද මේ ගාථාව තුල? අන්න උපතිස්ස පිරිවැජියාට පංච උපාදානස්කන්ධය තේරෙනකොට පංච උපාදානස්කන්ධය හඳගන්නේ හේතු තැබීමෙන් කියන එක තේරුණා. එහෙනම් එයාට තේරෙන්න ඇති හේතු නොකත ඉවර කරන එක තමයි බුදුහාමුදුරුවෝ අදාරන්නේ ඇත්තේ කියලා. අතෙන්න ගිහිල්ලා කතා කරනකොට ඒකේ පෙන්නනවා දෙවෙනි පදේ මේ හේතු නිරෝධ කරනවා නම් මේ දුක හටගන්නේ නැහැ. එහෙනම් එයාට තේරුණා එහෙනම් මේ හේතු නිරෝධ කිරීමයි අපි කරන්න ඕනේ කියලා. අර පාසල් පොතේ දහම් පාසල් පොතේ පිරිවෙන් පොතේ ගාතාව පාඩම් කරපු කාටවත් ඕක කියුනේ නැහැ නේද? තේරුනේ නැහැ නේද? ඒවයි මේවට කියන්නේ ගාථා රත්න කියලා. මේ වගේ මේ තියෙන ගැඹුරුතාවයේ තේරුම් කරගන්න පුළුවන් ආකාරයට නීවරණ ඉවත් වෙනකොට නීවරණ ඈත් වෙනකොට නීවරණ භාවිතා කරන්නේ නැත්නම් බුද්ධංග වැඩෙනකොට ඕනෑම කෙනෙකුගේ දැක්ම ගැඹුරු වෙනවා. ඒකට කියනවා ගම්බීරේසු ටානේසු පඤ්ඤා චක්කුං කමති කියලා. ගැඹුරු තැන් කෙරෙහි අවධානය යොමු වීම. එහෙමයි ඒක තේරුම් ගන්නට අවශ්‍ය වෙන්නේ. දැන් ඊට පස්සේ මොකද කරන්න ඕන එහෙමනම්? මෙන්න මේ විදිහට ළමා කාලයේ සිට මේ අරමුණේ මුලා වීම තුළ ඔය කියන පස්සපච්චා වේදනා වේදනා පච්චා තණ්හා තණ්හා පච්චා උපාදාන උපාදාන පච්චා භව කියන වැරැද්ද සිද්ධ වුණා. ඇසෙන් කනට කනෙන් නාසයට නාසයෙන් දිවට දිවෙන් කයට පවෙන් පිනට. දැන් මේකට මොකද්ද කියන්නේ? පමාව. එදා සසරේ පෘථග්ජනයා යනු සසරේ පමා වූෙක් කියන එකේ තේරුම ඇවිදින්න හේතු තබන්නෙක්. දැන් බුදුරජාණන් වහන්සේගේ ඉගැන්වීම් වල මොකද්ද පෙන්වන්නේ? වය ධම්මා සංඛාරා අපමාදීන සම්පාදේතද්ද කියලානේ. එහෙනම් මේ උන්වහන්සේගේ මේ පමාව කියන කාරණය පමා වෙන මොහොතම නොපමා වෙන මොහොතක් බවට පත් කර ගන්නට අවශ්‍ය අවබෝධය ලබාගෙන පමාව නිරුත්සාහයෙන් කරන්න පුළුවන්. ස්වයංක්‍රීයව සිද්ධ වෙනවා. නොපමාව වීරිය කරලා පුරුදු කරලා හදන්න ඕන. එබැවින් තමා දුකටපත් වෙන හේතුව පෙන්වන තථාගතයන් වහන්සේ දුකින් මුදවා ගැනීමේ මාර්ගය පෙන්වලා ඔබ එය කරගන්න කියලා තුම්මේ කිච්ඡං ආතප්පං අක්ඛාතාරෝ තථාගතා කියලා තමයි පෙන්වලා තිබෙන්නේ. අන්න දැන් අපට ධර්මයේ තේරුම් ගැනීමකින් තොරව ලෝක ජීවත් වෙන්න යාමේදී ඉගැන්වීමේදී හෝ ඉගෙන ගැනීමේදී මේ පස්කම්ස විඳීමේදී ඇතුළතින් මෙන්න මේ විදිහට අර චිත්තාභ්‍යන්තරයට හේතු ඉතුරු වෙන එක තමයි ගිනි මුල්. දැන් මුල් ගිනි මුල් කියනකොට අපි කියපුව පොන්චි ගිනි පොකුරක් කියලා. ඔක අලු වලින් වැහිලා තියෙනවා. සුලකට ගිහින් ඔතෙන්ට පුළුන් හරි තනකොළ ටිකක් හරි වැටෙනවාම ආපහු ගිනි ගන්නවානේ. එබැවින් මේ ලෝභ දේශ මොහ ආදී ගිනි හට ගන්න හේතුව චිත්තාභ්‍යන්තරයේ පවතිනා වූ මේ සාවිද තණ්හාව හේතු. දැන් අපි මෙතෙක් කතා කළේ මේ හේතු හට ගන්න හැටි. අන්න ඔබට බණ අහනකොට තේරෙන්නේ ඔබ තුල මේ පැවැත්ම සඳහා අවශ්‍ය හේතු ඉදිරිපත් කරන්න ගිහින් මේ හේතු එකතු කරමින් ඔබ කාම ලෝකයේ ඇවිදින කෙනෙක්. ඔබ ගාමියෙක්. ඔබට බුදුන් හෝ ධර්මයේ හෝ මිදෙන්න ඕන කමක් ඇති වෙලා නැහැ. එතනින් එහා පැත්තට මේවා කෙරෙහි සැප තියෙනවායි කියලා ඇලුන පුද්ගලයාට ඒ සැප බලාපොරොත්තු වෙනවා. ඉස්සරහට මනුස්ස සැප, දිව්‍ය සැප. ආයවරණ සැප බලෙන් ලැබුණට මේ අටලෝ දහමට අදාළ මේ ගිනි ටික හැමතැනදීම දැවීම තියෙනවා කියලා. ඒක නිදහස් වෙලා නැහැ කියන එක තේරෙන්නේ නැහැ. නිදහස් වෙන පාර දෙවියන් හෝ බ්‍රහ්මයා හෝ අපාගත ප්‍රදානියා හෝ කියලා දෙන්නේ නැහැ. එහෙම මාර්ගයක් නැහැ කියන එක දන්නෙත් නැහැ. එහෙ තබා වෙනත් ආගමකවත් නැතිකොට මේ රෝකේ බුදුසමය හැරෙන විට
වෙනත් ආගම තබා සම්මුතිය පිළිගත් අපේ බුදු සමය තුළවත් ඒක නැතිකොට. ආර්ය සත්‍ය තේරුම් ගත්තේ නැතුව සම්මුතියට වහල් වුණා වූ අපේ බුදු සමය තුළවත් තේසංචයෝ නිරෝධෝ නැහැ. ඒ ධම්මා හේතුප්පබව විතරයි තියෙන්නේ. දැන හෝ නොදැන. අන්න මහා ශ්‍රමණයා තථාගත බුදුරජාණන් වහන්සේ මේ දුකට හේතු තැබීමෙන් දුක හට ගන්නවා නම් දුකට හේතු නොතැබීමෙන් දුක හටගන්නේ නැතිනේ ඵලය. දුක නැමැති ඵලය හටගන්නේ නැහැ කියන එක නේද මේ තේ සංචයෝ නිරෝධෝ. ඔබ භාවනා කරනවා කියලා ඉගෙන ගන්න ඕන මෙන්න මේ නිරෝධය කරන හැටි නේද? මොකද දුකට හේතු තියෙන හැටි ඉගෙන ගන්න ඕන නෑ. ඕනෑම උගතෙක් නුගතෙක් ධනවතෙක් දුප්පතෙක් බුද්ධිමතෙක් බුද්ධහීනෙක් ඕන කෙනෙක් ඔය වැඩේ කරනවා. තම තමන්ට ආවේනික ස්ථාවරයන් නැත්තම් තලයන් තුළ තම තමන්ට ආවේනිකව මේ වැඩේ කරනවා. ඒ නිසාම උගතාත් නුගතාත් ධනවතාත් දුප්පතාත් බුද්ධිමතාත් බුද්ධහීනයාත් ආදී කොට ඇති මේ හැම දෙනාම ගිහියත් පැවිද්දාත් ජීවිතය තුළ මේ දුකට හේතු තැබීමෙන් ඇවිලෙන රාග, දේශ, මෝහ, ජරා, ව්‍යාධි, ශෝක, පරිදේව දුක් දුම්නස් ගිනි වලින් දැවෙනවා. ගයක් ගිනිගෙන දැවෙනවා වගේ මේවායෙන් දැවෙනවා. මේ දැවීම තුළ ඒ ගිනිදැල් පිටට ගිහින් අනිත් අයත් දැවෙනවා. මේ දැවීම තුළ ඒ දුක් ගිනි වලින් පරලෝ යන්න ගියාපම තව එහාට ඊට වඩා පහළ තැන් වලටත් යන්න වෙනවා. ඒ නිසා අර නිකං තියෙන පිදුරුගොඩක නැත්තම් ගේකට හොරෙක් ඇවිදින් ලාම්පු තෙල් ටිකක් දාලා ගින්දර තිබ්බහම බුරබුරා ඇවිලෙනවා වගේ අපි විසින්ම මේ අමුද්‍රව්‍ය මේකට රැස් කරගෙන ජීවිතේ ළමා කාලේ මහලු කාලය දක්වා දුක් ගිනි වලින් දැවෙන ජීවිතයක් සකස් කරගන්නවා. උගතෙක් බුද්ධිමතෙක් ධනවතෙක් ඌ පමණින් වැඩේ හරියන්නේ නැහැ. බුදු සමයේ පෙන්වන මේ ඉගැන්වීම පරිහරණය කරන්න තේරෙන්නේ නැතිනම්. එහෙනම් තේ සංචයෝ නිරෝධෝ මේ දුකට හේතු නිරෝධ කරන්නේ කොහොමද? තථාගතයන් වහන්සේ ඒක පෙන්නනවා. එවන් වාදී. හේතු නිරෝධයෙන් පංච උපාදානස්කන්ධේන දුක හට ගැනීමේ ඵලය හට ගැනීම නැති කරන්න පුළුවන්. දැන් අතීත විද්‍යාවක් නැති කරන්න කියලා තියනවද මේකේ? නෑ. මහා රුක්ක සූත්‍රය, තණ්හා සූත්‍රය, සංයෝජන සූත්‍රය මේ හැම සූත්‍රයකම මේ උදාහරණේ පෙන්වලා තියෙනවා. මේ කතාව. අන්න අපට එහෙනම් ඇසෙන් කනට කනෙන් නාසයට කරන්න ඕන කාරණේ මේකේ පෙන්නනවා ආපහු. තේ සංචයෝ නිරෝධෝ කොහොමද මේක නිරෝධ වෙන්නේ? මේ හේතුව ඉතුරු නොවි අවසන් වෙන්නේ කොහොමද? අර ඉස්සල්ලා කතා කළ නිරෝධයේ හේතු ඉතුරු වී අවසන් වීම හේවත් අවශේෂ නිරෝධය. අවශේෂ නිරෝධයට තමයි කියන්නේ නিত্য සුඛාත්ම. දැන් චක්කුංජ පටිච්ච රූපේ චුප්පජ්ජ චක්ඛු විඥානං අපි ඇහෙන් ගත්තා ආයෙත්. අර පෙළ කියන්න නෙමෙයි දැන් ගන්නෙ. අන්න නිකම් මම ප්‍රත්‍ය මතක් කරලා දෙන්නම්. ඇසේ ප්‍රසාදයක ප්‍රත්‍යක්, ඉදිරියෙන් ගෝචර රූපයේ තියෙන තව ප්‍රත්‍යක්, ආලෝකයේ තව ප්‍රත්‍යක්, සිහිපත් කර දෙන තව එක ප්‍රත්‍යක්, ස්පර්ශයේ තව ප්‍රත්‍යක්. මේවා ඔක්කොම ප්‍රත්‍ය. නමුත් රූප තණ්හාව හේතුවයි. අර ප්‍රත්‍ය නිසා අරක හට ගන්නවා. ඒ තමයි බාහිර හේතු නැති කරන්න දඟලන්න යන්න එපා. ඒවට බෑ. දැන් වී යටේ පැල කරන්නට ප්‍රෝරණ ශක්තිය නැත්නම් උණුසමට හෝ සීතලට හෝ ඔක්සිජන් වලට බෑ වගේ. මේ බාහිර හේතු මිනිස්සුන්ට දුක් ගෙනත් දෙන්නේ නැහැ. දුකට හේතුව Taman ළඟ තියෙන්නේ. එහෙනම් ඒක කර්ම බීජ හැටි කරන හේතුව. තණ්හාවෙන් තණ්හා අනුසය හට ගන්නවා. අනුසයෙන් පංච උපාදානස්කන්ධය හට ගන්නවා. තේන සංකං ගච්ඡති කියන්නේ අර අනුසේති අනුසය එයින් හට ගන්නා වූ සංකත ධර්ම කියනවා. ලෝභ දේශ නැත්නම් ලෝභ දේශ මොහ නැත්නම් පංච උපාදානස්කන්ධ. එහෙනම් අපිට මේ අතීතේ වැඩක් නෙවෙයි දැන් බුදුන් වහන්සේ වදාරලා තියෙන්නේ. පෙර කළ වරද වර්තමානයේ නොකොට අවසන් කරන්න. එහෙනම් ආයෙත් තින්නම් සංගති පස්සෝ හැටනන් රූපේ. දැන් පස්ස වෙන්නේ ඉදිරියෙන් ඉන්න පුද්ගලයා හතුරාද මිතුරාද නෑදෑයාද වෛරක්කාරයාද විද හදාගත්ත ප්‍රත්‍යක්ෂයන්ට අනුව මස්සපච්චා වේදනා. ඒ සැප දුක් උපේක්ෂා වේදනා Tamanට අයිති පරිදි පහළ වෙනවා. හොඳ නම් ඇලෙනවා පස්සේ ගන්න. නරහන් ගැටෙනවා මට එපා. වෛර කරන්න. ඒ දෙකම ඇලීම ගැටීමට තමයි කියන්නේ තණ්හා කියලා. ලෝභ මොහ කියන්නේ වේදනා පච්චා තණ්හා. දැන් මේක හටගෙන අවසන් කරන්න බැරි වෙනවා. අර උපාදාන නම් වූ වරදට අහු වෙනවා.
උපාදාන වුණාම භව. ඒ තමයි ඉස්සරලා පෙන්නපු වැරදි පාර. දැන් ඕක කරන්න බෑ. දැන් වේදනා පස්සපච්චා වේදනා වේදනාපච්චා තණ්හා වෙනකොට අන්නේ තණ්හාව මම කොට ගත්තොත් උපාදාන භව වෙන්නේ. ඒකට කියනවා ශේෂ වීම. අවශේෂ නිරෝධය. තස්සා ඒව තණ්හාය. ඇසේ නම් රූප තණ්හාව, කනේ නම් ශබ්ද තණ්හාව, නාසයේ නම් ගන්ධ තණ්හාව, දිවේ නම් රස තණ්හාව, සිතේ නම් ධම්ම තණ්හාව. බලන්න ඉන්ද්‍රිය වලින්ම නෙමෙයිද මේවා වැරදුනේ? ඉන්ද්‍රිය වලින්ම නෙමෙයිද හදන්න තියෙන්නේ? ඇද්දක පියාන මොකද මේ කරන්න හදන්නේ? අශේෂ විරාග නිරෝධෝ. මේක රාග කරොත් තමයි ශේෂ වෙන්නේ. ශේෂ නොවෙන්න නම් මේකට ඇල්ම අතහැරෙන්න වෙනවා. මම කොට ගැනීම අතහැරෙන්න වෙනවා. ඒකට කියනවා අල්ලා නොගැනීම. ඒකට කියනවා අමඤ්ඤ මානෝ. එතකොට එහෙනම් ඒකට තණ්හා කරන්නේ නැත්නම් තණ්හා කරන්නේ නැත්නම් උපාදාන නැහැ. උපාදාන නැත්නම් භව නැහැ. භව නැත්නම් එකෙන් ಜಾති තියෙනවද? දැන් තණ්හා උපාදාන භව අවිද්‍යා සංඛාරා නැත්නම් අවශේෂ නිරෝධේ නම් තණ්හා නැති උපාදාන නැති භව නැති එකට කියන නම කියන්න. විද්‍යා විමුක්ති. දැන් ඒ තණ්හා උනේ නැත්නම් උපාදාන භව වෙන්නේ නැතුවම තදුකට හේතු අතහැරුණා නේද? දැන් මේ දුකට හේතු අතහරින මධ්‍යස්ථානයේ වර්තමාන ස්කන්ධ පංචකේ නේද? ඉතින් ඔබට තේරුණා නම් ඇසෙන් කනට, කනෙන් නාසයට, නාසෙන් දිවට, දිවෙන් කයට, රූපයෙන් ශබ්දයට, ශබ්දයෙන් ගන්ධයට යන්නේන හැම තැනකදීම ලෝකෙට දොස් කියන්නේ නැතුව අවශ්‍ය ලෝකෙත් සමග සම්මුතිය කටයුතු කරන ගමන් Taman මේ අතහැරීම කරන බව Taman නේද දන්නේ? දැන් ඔහු ඉන්ද්‍රිය භාවනා කරන්නෙක් නේද? බලන්න ඉන්ද්‍රිය භාවනා සූත්‍රයට ගැලපෙන්නේ නැද්ද කියලා. අන්න එහෙමයි. එනිසා මේ ධර්ම කරුණු පැහැදිලි කිරීමේදී අවශේෂ නිරෝධය කොහෙන් හරි ගැලපෙන්න ඕන සූත්‍රයකට. ධර්ම කරුණු ගැලපීමේදී නිරවශේෂ නිරෝධය ඕනෑම සූත්‍රයකට ගැලපෙන්න උනා බුදුන් වහන්සේ වැනි ප්‍රත්‍යක්ෂවාදීෙකුට, ප්‍රත්‍යක්ෂ කරගත් කෙනෙකුට වරදින්න නම් බෑ, පැටලෙන්න නම් බෑ. පැටලෙන්නේ වරදින්නේ දන්නේ නැති අයට. දැන් මේ වර්තමාන මොහොතේ නේද මේ පස්ස වේදනා, පස්සපච්චා වේදනා, වේදනාපච්චා තණ්හාවලදී ඒ තණ්හාවට උපාදාන භවෙන්ට නොදී අල්ලා නොගැනීමෙන් මොකද වෙන්නේ? ඒකට අර ඉස්සල්ලා හේතු ඉතුරු දෙනකොට අවශේෂ කියනවා. දැන් හේතු ඉතුරු වෙන්නේ නැත්නම් නිරවශේෂ. හේතු ඉතුරු නොවි අවසන් වීම නිරවශේෂ නිරෝධය. දැන් වචන දෙකයි පැහැදිලි කරගන්න තියෙන්නේ. හේතු ඉතුරු මේ අවසන් වීම නිත්‍ය සුඛාත්මයි. සත්‍ය අසතර ඇවිදින්නේ හේතු ඉතුරු මේ අවසන් වෙන්නව මේ සංස්කාරයන්ගේ නිත්සුඛාත්මය ඔබේ ධර්මයේ වශයෙන් ඔබ පිළි අරන් නිසා ඕකට ධම්මං සරණං ගච්ඡාමි කියන්න එපා. උපාදානයේ සරණං ගච්ඡාමි හරි මාරං සරණං ගච්ඡාමි හරි කියලා කියන්න. දැන් මේ උපාදාන නොවි අවසන් වීමට සමාපට නිරවශේෂ ස්කන්ධ පංචකය උපාදාන නොවි අවසන් වෙනකොට නැසෙනවා. උපාදාන වී අවසන් වෙනකොට හේතු ඉතුරු වෙනවා. ඒක අවශේෂ නිරෝධය. උපාදාන නොවි අවසන් වෙනකොට ඒක නැසෙනවා. ඒක නිරවශේෂ නිරෝධය. නැවත නැවතත් අන්න ආර්ය පුද්ගලයාට මේක තේරෙනකොට, මේ කරන්න ඕන වැඩේ තේරෙනකොට බණ තේරෙනවා. හෙවත් ආර්ය පුද්ගලෙක් වෙනවා, සෝවාන් වෙනවායි කියලා කියනවා. සීලබ්බත පරාමාසයේ විස්තර කරේ නැති නිසා පොඩ්ඩක් කියන්නම් එතන. දැන් ස්කන්ධ පංචකයේ උපාදාන නොකර ගැනීමෙන් කෙලෙස් නැසෙනව ඇරුණාම මොන ශික්ෂාපදයේ තුලද මේක වෙන්නේ? මොනම ශික්ෂාපදයක් තුලින්වත් නිවන් ලබන්න බෑ. ශික්ෂාපද සමාදානයේ සම්මතය පිළිගන්න ඉන්න. ඒ නිසා සීලබ්බත පරාමාසය පෙන්වන්නේ බාහිර සීල සමාවෘත සමාදානයකින් නිවන් ලැබෙයි කියන විශ්වාසය. බණ තේරෙන කොටයි කැඩෙන්නේ, එතකල් කැඩෙන්නේ නැහැ. මතක තබා ගන්න. දැන් එහෙමනම් මේ කාරණාව ස්කන්ධ පංචකයේ අවශේෂ නිරෝධය දකින්නකොට ඉන් එහාට යන කෙනෙකුත් නැහැ. වෙන සීලකින් මේක රකින්නත් බෑ. දැන් එහෙනම් කෝලිත උපදිස්ස දෙදෙනාට මේ අවශ්‍ය කාරණාව තේරුණානේ. ඒක නේද ඇත්ත කාරණාව. දැන් ඔහුට තියෙන්නේ ආර්ය මාර්ගයෙන් එහාට පියන ගන්න. ඔවුන්ට තියෙන්නේ තේ සංචයෝ නිරෝධෝ. මේ ස්කන්ධ පංචකයේ ආත්ම කොට ගැනීමෙන් හේතු වෙන්නා වූ හේතු ඉතුරු නොකර යමක් නිරෝධ කරන්න පුළුවන්ද? ඒ නිරෝධ කරන එකෙන් ආයේ පංච උපාදානස්කන්ධ හට ගන්නවද? පංච උපාදානස්කන්ධ හට ගන්න නැත්නම් දුක් තියෙනවද? නැවත නැවතත් තණ්හා නිරෝධා, උපාදාන නිරෝධා, උපාදාන නිරෝධා, භව නිරෝධෝ කියන මේක නේද භාවනාව? දැන් අරමුණ නේද විදර්ශනා කරන්නේ? අරමුණු හංගගෙන ඉන්නවද?
අමුතුවෙන් කර්මස්ථාන වඩනවද? නැහැ. අරමුණ එන අරමුණ විදර්ශනා කරන්නට වෙනවා අල්ලගන්න හේතුවක් නැතුව වශයෙන් බලමින් අවසන් වෙන්න. ඒ නිසා ත්‍රිපිටකයේ ඉතුරු පොත් මොකක්වත් කියවන්න ඕන නැහැ මේක තේරෙනවා නම්. ආය වෙනම ත්‍රිලක්ෂණයේ චතුස්සත්‍ය පටිච්චසමුප්පාදේ මොකක්වත් දැනගන්න ඕන නැහැ. මේ පෙන්වන්නේ හේතු ඉතුරු වීම ස්කන්ධ පංචකයේ ආත්මය හෙවත් පංච උපාදානස්කන්ධයයි හේතු ඉතුරු නොවී අවසන් වීම පංචස්කන්ධය අනාත්මයයි. ඔන්න මහා ශ්‍රමණයයි බඳු ආදියෙක්. ඒ මහා ශ්‍රමණයා ප්‍රඥාවන්තයට ඔය දාන කතා සීල කතා සග්ග කතා පිළිවෙලින් කියා ඉඳ ගියේ නෑ. යංකෝ භික්ඛවේ අනුසේති තේන සංකං ගච්ඡති යං නානුසේති නමීයතින තේන සංකං ගච්ඡති කියලා ඔක්කොම බණ්ඩ එක කියලා දුන්නා. මඤ්ඤමානෝකෝ භික්ඛු බද්දෝමාරස්ස කියලා පමාව කියලා දුන්නා. අමඤ්ඤමානෝ මුත්තෝ පාපි මතෝ කියලා නොපමාව කියලා දුන්නා. ඒකම තමයි මේ සුගාතාවෙත් තිබෙන්නේ. එහෙමනම් ඔබට කරුණු පැහැදිලි කර ගැනීම තුල මේ ඔබේ කතාවයි. එනම් මේ කරුණ තේරුම් ගන්නට අවශ්‍ය බුද්ධි අවබෝධය තියෙන්න වෙනවා. මන්දයත් මේක කය වචන තුල ඇසකරනාසය තුල පුද්ගලයා තුල නෙමෙයි සිදු වෙන්නේ. ඒවෙන් උපදින්නා වූ ස්කන්ධ පංචකය තුල. ස්කන්ධ පංචකය ආත්ම කොට ගැනීම සසර ඇවිදින පමා මධ්‍යස්ථානයයි. පවෙන් පිනෙන් ධානයෙන් සසර ඇවිදින පමාවේ මධ්‍යස්ථානයට පාරවල් තුනක් තියෙනවා. එකට වඩා එකක් සැප හොඳයි. නමුත් භවගාමී. ස්කන්ධ පංචකයේ ආත්ම කොට නොගැනීම Tamanට තියෙන කාරණාවෙදී නොපමා මධ්‍යස්ථානය. නොපමා මධ්‍යස්ථානයට භාවනා මධ්‍යස්ථානය කියන වරුනම පමාවනේවට කවුද භාවනා මධ්‍යස්ථාන කියන්නේ? දැන් මෙන්න මේ කටයුත්ත කරනවා නම් ඔහු නොපමා වෙන්නේ. එහෙනම් ඔහු තථාගතයන් වහන්සේ වදාළ දේ තේරුම් කරගත්තාම තථාගතයන් වහන්සේගේ වාදියෙක් නැත්තම් තථාගත ශ්‍රාවකයෙක් වෙනවා. මේ තථාගත ශ්‍රාවකයාට ඊට පස්සේ තමන් ඉන්න ස්ථාවරේ හැටියට භික්ෂු භික්ෂුණී උපාසක උපාසිකා කියලා නමක් හම්බ වෙනවා. හැමෝම මේ ස්කන්ධ පංචකේ නිරවශේෂ නිරෝධේ නැමැති භාවනාව කරන අය බවට පත් වෙනවා. දැන් ඒකායනෝ යම් භික්ඛවේ මග්ගෝ කියන ඒකායන මාර්ගය හැමෝටම කියන එක තේරෙනවද? ඔය ධර්මයේ තේරෙනකොට තේරෙනවද 40ක් කර්මස්ථාන ඕන නෑ මේකට කියලා? ඔය ධර්මයේ තේරුම් ගත්තේ නැති අය තමයි 40ක් කර්මස්ථාන දීලා ප්‍රත්‍ය නිරෝධය උගන්වලා තියෙන්නේ. හේතු නිරෝධය නෙමෙයි ප්‍රත්‍ය නිරෝධයක් අයින් කරන්න. තේරුම් ගන්නට වෙනවා. ඒ නිසා අපි මේව මෙහෙම කියන්නේ කටපාඩමට නෙවෙයි. මේ සියල්ල කියවලා බලලා තියෙන තැන් හොයාගෙන ගලපලා කිසිම ගැටලුවක් නැති බව තේරුම් අරගෙන. අපිට මේ රට තුල කවුරු පාලනය කළත් මෙන්න මේ ඔවුන් පාලනය යහපත් කරනකොට ඊට එහා ගියා වූ යහපත් පාලනයක් දැහැමින් පාලනය වෙන සමාජයක් හදන්නට අපි මේ අවංක භාවය තුළ මෙන්න මේ මුලාව අයින් කරන්නට ස්කන්ධ පංචකය තුළ තණ්හා උපාදාන වෙන එක නවත්තලා තණ්හා නිරෝධයෙන් උපාදාන භව නිරෝධය නිරවශේෂ නිරෝධය හෙවත් නොපමාව කරන හැටි ඉගෙන ගන්න වෙනවා. තේරුම් ගත්ත පුද්ගලයාට අනතුරුව නිନ୍ଦ පාලනය කරන්න බෑ. මොකද නින්දේට ගෙනියන්න බෑ මේක. නමුත් සිහිය පාවිච්චි කරමින් පස්දරම හයදරම පාවිච්චි කරන්න පුළුවනි. පුරුදු කළොත් මනෝද්වාරයටත් බොජ්ජංගයයි. මේක නැත්නම් කාමච්ඡන්ද ව්‍යාපාද තීන මිද්දාදී කාමාංග වඩනවා නීවරණ වඩනවා ඇරුණාම බොජ්ජංග වැඩෙන්නේ නැහැ. නමුත් මේ භාවිතා කරනකොට වැඩෙනවා බොජ්ජංග. එතකොට නීවරණ විනාශ වී යනවා. අරවා විනාශ වී යනවා. මේ දෙකටම තැනක් නැහැ හිතේ. නීවරණ තියෙනවා නම් බොජ්ජංග නැහැ. බොජ්ජංග වෙනවා නම් නීවරණ නැහැ. ඒ නිසා ප්‍රතිපදාවක් මේ පෙන්වන්නේ. දැන් ඉතින් එතනින් එහාට කෝලිතුපතිස දැනක මම කියන්න ඕන නෑනේ. මේ ගාථාව තේරුම් ගත්ත ඕනෑ පුද්ගලයෙකුට තමන්ගේ පමාවයි නොපමාවයි තේරෙනවා නම් පමා වුණ හැටි ඉස්සර ජීවිතේ දැන් නොපමාව ආරම්භ කරන්න වෙනවා. එහෙම නැත්නම් එච්චර සුන්දර ධමයක් මේකේ තියෙනවා කියලා තේරුම් අරගෙන තව පොඩ්ඩක් මුල ඉඳලා තේරුම් අරගෙන තමා විසින් කළ යුතු දේ කරන්න මහන්සි වෙන්න වෙනවා. මෙන්න මේ පිරිස සමාජයේ 101ක් නම් ඉන්නේ 30ක් 30ක් දක්වා වැඩි කරගන්න පුළුවන් නම් ස්ත්‍රී පුරුෂ ගිහි පැවිදි ભેදයෙන් තොරව වැඩිපුර ගිහි සමාජයේ සකස් වෙන තරමට හොරකම් මරකම් තප්පඩකම් වංචා දූෂණ ආදී කොට ඇති මේවා සේරම සමාජයෙන් අයින් වෙනවා. මොකද ඒවා කරන්න බෑ මේකත් එක්කලා. එබැවින් මේ කරුණ සවන් දීලා සදහම් තේරුම් අරගෙන සැබෑවටම ධර්මයේ සරණ දුකින් මිදීම සඳහා යොදා ගන්නා වූ පුද්ගලයෙක් බවට පත් කරගන්න. ධම්මස පාදා ගැනීම සඳහා ඔබ හැම දිනාටත් මෙම කරුණ පැහැදිලි කිරීමේ හේතු වාසනා වේවායි කියන සුභාශිංසනයේ ප්‍රාර්ථනා කරමින් මම ධර්මානුශාසනාව මෙතකින් අවසන් කරනු ලබනවා.
සබ්භීතියෝ වජ්ජන්තු සබ්බ රෝගෝ විනස්සතු මාතේ බවත් අන්තරායෝ සුඛී දීඝායුකෝ භව හැම දිනාටම තෙරුවන් සරණයි. මෝහක්ඛයෝ නිබ්බානං මේ උතුම් ධර්ම දේශනේ ප්‍රඥා